හරි, ඔයාලා හැමෝටම සුබ සුබ දවසක් කියලා ප්‍රාර්ථනා ඔයාලා මේක වෙන්නේ LTW Crypto Hub කියන YouTube channel එක. ඉතින් ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැති කෙනෙක් නම් අනිවාර්යෙන්ම channel එක subscribe කරලා පහළින් notification bell එක ගැන ඔල් දාලා තියන්න. මොකද අපි videos එක ඔයාලට දිගටම අරගෙන එනවා. Free ගන්න පුළුවන් platform ඒ වගේම investment එක කරලා ඔයාලට profit එක ගන්න පුළුවන් platform අපි review කරනවා. ඉතින් අද ඔයාලට අරගෙන තියෙන investment එක කරලා profit එක ගන්න පුළුවන් සුපිරිම සුපිරි platform එකක්. ඉතින් වැඩි විස්තරයක් කතා කරමු වීඩියෝ එකට ගිහිල්ලා කොහොමද මේ platform එකේ register වෙන්නේ, කොහොමද මේ platform එකේ වැඩ කරන්නේ කියලා. ඉතින් වීඩියෝ එක skip කරන්න එපා. මොකද පොඩි තැනක් හරි skip වුණොත් ඔයාලට මේ වීඩියෝ එකේ පොඩි පොඩි ට්‍රික් කියලා දෙනවා. ඒ ට්‍රික් මග ඇරෙන්න පුළුවන්. ඉතින් ඔයා කැමති කෙනෙක් නම් මේ platform එකේ register වෙලා වැඩ කරන්න දිගටම වීඩියෝ එක බලන්න කියලා ආරාධනා කරනවා. හරි, මම ඔයාලට වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එක කමෙන්ට් සෙක්ෂන් එකේ පින් කමෙන්ට් එකේ දාලා තියෙනවා මේ ප්ලැට්ෆෝම් එකේ රෙජිස්ටර් ලින්ක් එක. ඉතින් ඔයාලා ලින්ක් එක ක්ලික් කළාට පස්සේ එන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට. ඒකට ඔයාලා මෙතනදී රෙජිස්ටර් ඉන්ටර්ෆේස් එක තමයි අරන් එන්නේ. මෙතන ඊමේල් කියලා තියෙනවා. ඔයාලා මෙතන ඔයාලගේ වැලිඩ් ඊමේල් ඇඩ්‍රස් එකක් දෙන්න. ඊට පස්සේ ඊමේල් වෙරිෆිකේෂන් කෝඩ් කියලා තියෙනවා. ඉතින් ඔයාගේ ඊමේල් එකට වෙරිෆිකේෂන් කෝඩ් එකක් යනවා. අපි මෙතන ඊමේල් එකක් දෙමු බලන්න. හරි, ඊට පස්සේ ඔයාලා ඊමේල් එක දුන්නාට පස්සේ ඔයාලගේ ඊමේල් එකට මෙන්න මේ වෙරිෆිකේෂන් කෝඩ් එකක් එනවා. ඔයාලා මෙන්න මේ විදිහට ඇවිල්ලා ඒ කෝඩ් එක මේ විදිහට කොපි කරගෙන යන්න. හරි, ඔයාලා ඊමේල් වෙරිෆිකේෂන් කෝඩ් එක කොපි කරගෙන ඇවිල්ලා මෙන්න මෙතන ඊමේල් වෙරිෆිකේෂන් කෝඩ් කියන තැන ඔයාලා කෝඩ් එක එන්ටර් කරන්න. එන්ටර් කරලා මෙන්න මෙතන හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් දෙන්න. ඒ පාස්වර්ඩ් එක දීලා මෙන්න මෙතන රෙෆර් කෝඩ් එක දීලා මෙන්න මෙතන සයින් අප් කියන එක ක්ලික් කරගෙන පුළුවන් ඔයාලා ඇකවුන්ට් එක ක්‍රියේට් කරගන්න. හරි, ඔයාලා ඇකවුන්ට් එකේ එහෙම සයින් අප් එක ක්ලික් කරලා පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට අරන් යනවා. ඔයාලා රෙජිස්ටර් එක කම්ප්ලීට් වෙලා. ඉතින් මෙතනදී ගිෆ්ට් බොක්ස් එක නැත්නම් අපි ක්ලික් කරලා බලමු මේකේ ප්ලැට්ෆෝම් එකේ මොනවද තියෙන්නේ මෙතන කියලා. ඉතින් මෙන්න මෙතනදී හරි, ඉතින් ඔයාලට මුලින්ම මතක් කරගන්න මේ ප්ලැට්ෆෝම් එකේ නම තමයි Buy Trading කියන ප්ලැට්ෆෝම් එක. ඉතින් මේ ප්ලැට්ෆෝම් එක ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට තියෙනවා. ඒ වගේම මෙතනදී ටීම් කමිෂන් එක ඔයාලට බලන්න පුළුවන්. ඉතින් ඔයාගේ ලෙවල් 1 එකේ ටීම් කෙනෙක් ට්‍රේඩ් කරොත් ඩොලර් 10000ක ඔයාලට USDT 100ක කමිෂන් එකක් එනවා. මේ විදිහට 100 එකේ කමිෂන් එක. ඉතින් ලෙවල් 1 ඒජන්ට් ලෙවල් 1 එකට ඔයා ගියොත් ඔයාලා මේ විදිහට ඩොලර් 10000 ඩොලර් 133ක කමිෂන් එකක් එනවා. ඒතර මෙතන enjoy 10,000ක් reward on the first recharge every day කියලා තියෙන කෙනා රීචාර්ජ් කරන ගානට ඔයාලට මෙතන 10%ක් හම්බ වෙනවා. ඒ කියන්නේ වැඩිපුර. ඉතින් මෙතනදී ට්‍රේඩ් ක්වික් and get 15ක් ඔයා ට්‍රේඩ් කරන ඒතර බෝනස් එකක් ඔයාලට හම්බ වෙනවා. ඒ වගේම කමිෂන් එක ඔයාලට 30ක් හම්බ වෙනවා daily first deposit challenge. ඒ කියන්නේ ඔයා ඩේලි කරන පළවෙනි ඩිපොසිට් චැලෙන්ජ් එක එතනදී තමයි ගිෆ්ට් බොක්ස් එකේ සඳහන් කරලා තියෙන්නේ. ඊට පස්සේ මෙතනදී ඔයාලට කැල්කියුලේටර් එකක් බලන්න පුළුවන්. ඉන්වයිට් සිමුලේෂන් ෆලෝ කියලා මෙතන තියෙනවා. බිගින් එක කියලා මයි ටාස්ක් කියලා මෙතන එකක් තියෙනවා. ඉතින් ඒකේ තියෙන අර ටිකම තමයි. ඉතින් එතනදී මේ කැල්කියුලේටර් එකක් තියෙනවා. අපි මේ කැල්කියුලේටර් එකට ගිහිල්ලා බලමු. ඉතින් මේ කැල්කියුලේටර් එකේ ඔයාලට amount එක සඳහන් කරගන්න පුළුවන්. ඉතින් ඒ සඳහන් කරගෙන පීරියඩ් එකේදී ඔයාලට ට්‍රේඩ් amount එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ස්ටෙප් 8ට දාලා තියෙන්නේ 2x profit. ඉතින් ස්ටෙප් 8ට මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයා දාන්න ඕනේ ඩොලර් ගාන විතර සඳහන් කරලා තියෙනවා. ඒක ඔයාලට හම්බ වෙන ප්‍රොෆිට් එක මෙන්න මේ පැත්තෙන් සඳහන් කරලා තියෙනවා. ඒ කියන්නේ ඔයා පීරියඩ් 1 එකේ ඩොලර් 798ක් පය දැම්මොත් ඔයාලට ඩොලර් 793ක් ප්‍රොෆිට් එක එනවා. පීරියඩ් 2 එකේ ඩොලර් දෙකමාරක් පය දැම්මොත් ඔයාලට ඩොලර් 130 ගානක් එනවා. ඉතින් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් amount එක. ඉතින් අපි හම්බ වෙන ප්‍රොෆිට් එක මේ පැත්තෙන් අපි දාන බෙට් amount එකට අනුව. ඉතින් මෙතන දැන් බැක් කරමු මේ විදිහට. ඊට පස්සේ මෙතන අපිට ට්‍රේඩ් කරන්න තියෙනවා BTC තියෙනවා. ඊට පස්සේ ගේම් ස්ටාර්ට් USDT වලින් තියෙනවා. ඊට පස්සේ මෙතන ETH වලින් තියෙනවා ස්පොට් ස්ටාර්ට් කියලා තියෙනවා. ඉතින් මෙතන තියෙනවා BTC කරන්සි එක, ETH, ඒ වගේම TRX කියන කරන්සි එක. ඉතින් මෙතන කරන්සි තුනක් තියෙනවා. ඉතින් අපි මෙතන මයින් කියන එකට යමු ඇකවුන්ට් එකට. ඉතින් අපේ ඇකවුන්ට් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් විඩ්‍රෝ. ඊට පස්සේ මෙතන ඔයාලට බයින් කරගන්න තියෙනවා ක්‍රිප්ටෝ කරන්සි. ඉතින් ඒවා අපි පස්සේ බලමු කොහොමද කරන්නේ කියලා. ඉතින් මෙතනදී අපි හෝම් පේජ් එකට ආවට පස්සේ මෙතන BTC කියන එකට යමු බලන්න. මෙතන BTC කියන එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට ට්‍රේඩ් කරන්න තියෙන්නේ. ඉතින් මෙතනදී අපිට මේ විදිහට ට්‍රේඩ් කරන්න මෙතන දීලා තියෙනවා ඔප්ෂන් ටිකක්. ඉතින් මේ ඔප්ෂන් වලින් තමයි අපි ට්‍රේඩ් කරන්න ඕනේ. ඉතින් buy trading ඊට පස්සේ Binance, Ethereum, MBS Finance කියලා මෙයාලට සපෝට් කරනවා කියලා මෙතන තියෙනවා. ඉතින් මෙතන මෙයාලගේ රූල්ස් ටිකක් තියෙනවා. ඉතින් මේ රූල්ස් ටික බැලුවොත් එහෙම ඔයාලට මෙන්න මේ විදිහට රූල්ස් ටික බලා ගන්න පුළුවන්. ඉතින් මේ අදාළ මේ මෙතන කියලා තියෙන අදාළ මේ එකට අදාළ රූල්ස් ටික මෙතන ඔයාලට සම්පූර්ණයෙන්ම බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මෙයාලගේ රූල්ස් ටික තියෙන්නේ මෙතන. ඉතින් අපි මේ මේකෙන් බැක් වෙන මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් 1 minute තියෙනවා, 5 minute තියෙනවා. ඉතින් පීරියඩ් එක. ඉතින් මෙතනදී අපි මෙතනදී බැක් වෙමු. මෙතනදී අපි බැක් වෙමු මේ විදිහට හෝම් එකට. ඉතින් මෙතන ස්ටාර්ට් ගේම් කියලා තියෙනවා. මේකට අපි ගිහිල්ලා බලමු. ඉතින් ඒකට ගියත් අපිට මේ විදිහට ඒකෙන් ට්‍රේඩ් කරන්න තියෙන්නේ මේ විදිහට තමයි. ඉතින් ඒකෙත් අපිට ට්‍රේඩ් තමයි කරන්න තියෙන්නේ. ඉතින් අපි කොයි ක්‍රිප්ටෝ කරන්සි එකෙත් අපි ට්‍රේඩ් කරන්න තියෙන්නේ. ඉතින් අපි මෙතන බිගින් ටාස්ක් කියන එකට ගියා. ඒක අපි කලින් බැලුවා. ඊළඟ මේ ප්ලැට්ෆෝම් එකේ ඉන්වයිට් සෙක්ෂන් එකක් තියෙනවා. ඉතින් ඉන්වයිට් සෙක්ෂන් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා ඉන්විටේෂන් ලින්ක් එක මෙන්න මෙතන තියෙනවා. මේ ඉන්විටේෂන් ලින්ක් එක කොපි කරගෙන පුළුවන් ඔයාගේ ෆ්‍රෙන්ඩ්ස් ලාට යාළුවන්ට ඉන්වයිට් කරන්න. ඉතින් ඔයාලට ඒ හරහා කමිෂන් එකක් ඇඩ් වෙනවා. ඉතින් ට්‍රේඩ් කරන්න ඕන ඩොලර් 10000ක් වගේ මේකෙන් කමිෂන් ගන්න කියලා නෑ. ඔයාලට ට්‍රේඩ් කරගෙන ඔයාලට ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා මේ ප්ලැට්ෆෝම් එකේ වැඩ කරලා තමයි මුදලක් earn කරගන්න ලේසි ඉන්වයිට් කරනවට වඩා. ඉතින් අපි දැන් බලමු මේක ඩිපොසිට් එකක් කරගෙන. ඉතින් මම මෙන්න මෙතන යනවා මගේ ඇකවුන්ට් එකේ මයින් කියන එකට, මයින් කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන මෙන්න මේ ටොප් අප් කියන එක ක්ලික් කරගන්නවා. ඉතින් මෙතනදී USDT ඔයාලට ඩිපොසිට් කරන්න පුළුවන් TRC20 වලින්, ඒ වගේම ERC20 USDT වලින්. ඉතින් ඔයා දාන amount එක මෙන්න මෙතන සඳහන් කරගන්න. මෙතන 10ක්ද 20ක්ද 50ක්ද කොච්චරද කියලා මෙන්න මෙතන සඳහන් කරලා මෙන්න මේ ටොප් අප් කියන එක ක්ලික් කරගන්න. හරි, ඔයා දාන amount එක සඳහන් කරලා ටොප් අප් කියන එකට පස්සේ මෙන්න මේ විදිහට ඔයාට හම්බ වෙනවා ලින්ක් එකක්. මේ මේ එකක් wallet address එකක් මෙන්න මේ wallet address එක මෙතනින් ඔයා කොපි කරගන්න. හරි, ඊට පස්සේ ඔයාගේ wallet එකට ඔයා එන්නේ මෙන්න මේ විදිහට. ඉතින් ඔයාගේ wallet එකට මේ විදිහට ඇවිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් send කියන එක ක්ලික් කරගන්න. Send කියන එක ක්ලික් කරගෙන මෙන්න මෙතන ඔයාලට පුළුවන් send Binance user withdraw asset, ඊට පස්සේ withdraw USD මෙන්න මේ විදිහට තියෙනවා. ඉතින් මේ විදිහට මෙන්න මේ විදිහට withdraw asset කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ එතකොට ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් send කියන එක ක්ලික් කරගෙන මෙතන withdraw asset කියන එක ක්ලික්. ඊට පස්සේ ඔයා send කරන USDT එක උඩ ක්ලික් කරගන්න USDT වල. ඊට පස්සේ මෙතන ඔයා කොපි කරන් ආව ඇඩ්‍රස් එක මේ විදිහට පේස්ට් කරගන්න. ඉතින් පේස්ට් කරගෙන මෙතනදී අපිට නෙට්වර්ක් එක සිලෙක්ට් කරන්න තියෙනවා. මෙතන නෙට්වර්ක් කියන එක ගිහලා මෙතන TRX Tron TRC20 කියන එක ක්ලික් කරගන්න මෙන්න මේ විදිහට. ක්ලික් කරගෙන මෙන්න මෙතනදී next කියන අයිකන් එක ක්ලික් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට ඔයාගේ amount එක මෙන්න මෙතන සඳහන් කරගන්න පුළුවන්. ඉතින් ඔයා ප්ලැට්ෆෝම් එකට ඩොලර් 20ක් නම් දාන්නේ. මේ විදිහට 20 කියන එක ඔයා දාන්න නම් ඔයා මෙතන 21ක් වගේ දාන්න. 21.5ක් වගේ ඔයා මෙතනදී දාන්න ඕන. මොකද නෙට්වර්ක් එකට ඩොලර් 1.75ක ප්‍රමාණයක් කැපෙන හින්දා. ඉතින් මෙතනදී withdraw කියන එක ක්ලික් කරගන්න පුළුවන්. හරි, ඉතින් ඔයා withdraw එක දැම්මට පස්සේ මෙන්න මෙතනදී ඔයාට withdraw එක කම්ප්ලීට් වුණාට පස්සේ මෙතන tax ID එක තියෙන transaction ID එක මෙන්න මේ විදිහට ID එක කොපි කරගන්න එකේ. ඒ transaction ID එක කොපි කරගෙන ඇවිල්ලා මෙන්න මෙතන transaction ID payment address කියලා තියෙනවා. මෙන්න මෙතනට ඔයාගේ transaction ID මේ විදිහට දාන්න. දාලා ඉවරලා ඔයාලා මෙතන යටම බලා ගන්න පුළුවන් මෙන්න මේ icon එකක් තියෙනවා. මෙන්න මේ icon එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාගේ wallet එකට මේ එකට ඒ ෆන්ඩ් එක ඇඩ් වෙනවා. හරි, ඉතින් අපි ඒ විදිහට ඩිපොසිට් කරගත්ත පස්සේ මේ විදිහට මයින් කියන එකට යනවා. මයින් කියන එකට ගියාට පස්සේ මේ විදිහට අපි ඇසෙට් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඇසෙට් එකේ ඒ විදිහට තියෙන ඊට පස්සේ අපි යමු මෙතන හෝම් පේජ් එකේ මෙන්න මේ කැල්කියුලේටර් කියන එකට කැල්කියුලේටර් කියන එකට ගියාට පස්සේ මෙතන BTC කියන එක මම මෙතන තියලා මම මෙතන මගේ amount එක මේ විදිහට ඩොලර් 900ක් කියලා මෙතන දෙනවා. ඉතින් 900ක් කියලා දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට අපිට ට්‍රේඩ් කරන්න ඕන amount එක මෙතන මෙයාලා දෙනවා. අපි 0.78න් තමයි මෙතන පළවෙනි ට්‍රේඩ් එක එන්ටර් වෙන්න ඕනේ. ඒ විදිහට අපිට දීලා තියෙනවා. අපි මෙතන ට්‍රේඩ් කරන්න යන්නේ මෙන්න මේ BTC කියන එකේ. ඉතින් මම මෙන්න මේ විදිහට BTC කියන එකට යනවා. ඒ BTC කියන එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට මම මෙතන සිලෙක්ට් කරන්නේ මෙන්න මේ 1 minute කියන එක. හරි, ඊට පස්සේ මෙන්න මේ විදිහට අපි සිග්නල් චැනල් එකක් තියෙනවා. ඉතින් අපි බලමු මෙන්න මේ සිග්නල් චැනල් එක. ඉතින් මේ සිග්නල් චැනල් එක මේ විදිහට 1 minute signal එකක් දීලා දෙනවා. පීරියඩ් නම්බර් එක මෙතෙන්දී ඔයාලට බලා ගන්න පුළුවන් 289. සාමාන්‍යයෙන් 289 වින් කළා. එතන ඔන්න ඒක වින් කරලා තියෙනවා. පීරියඩ් එකක් ආවා අපිට පීරියඩ් නම්බර් එක. ඉතින් මෙතෙන්දී 291 තියෙන අපිට අපි යමු. ඉතින් මේ විදිහට අපිට උඩින් පීරියඩ් නම්බර් එක මෙතෙන්දී බලා ගන්න පුළුවන් මෙතෙන් 291. ඉතින් මෙතෙන්දී අපිට දාන්න තියෙන්නේ මෙන්න මේ වින් කියන එක. ඉතින් මෙතෙන්දී මම ට්‍රේඩ් එකට මෙතන එකක් කියලා දානවා. ඉතින් මෙතෙන්දී මෙන්න මේ දේ වින් කියන එක දෙනවා. දීලා මෙතන මම මෙන්න මේ විදිහට කන්ෆර්ම් කරනවා. ඉතින් කන්ෆර්ම් කරලා පස්සේ මෙතන සක්සස්ෆුල් කියලා ආවා. ඉතින් මෙතන අපිට එන්ටර් කරන amount එක සඳහන් කරන්න පුළුවන්. මම මෙතෙන්දී එකෙන් දැම්මේ. ඉතින් අපි බලමු මේක ට්‍රේඩ් එක වින් කරයිද එහෙම නැත්නම් ලොස් වෙයිද කියලා. ඉතින් අපි රෙකෝඩ් වලට ගිහිල්ලා මෙතන රෙකෝඩ් වල බලා ගන්න පුළුවන් අපි වින් කරලාද එහෙම නැත්නම් ලොස් වෙලාද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔන්න ඒක අපි වින් කරා. ඉතින් මේ විදිහට අපි ගිහිල්ලා බලමු දෙක චැනල් එකට. හරි, ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට එක වින් කරලා තියෙනවා රිසල්ට් එක. ඉතින් මේ විදිහට අපිට 292 ඇවිල්ලා තියෙනවා මේ විදිහට ට්‍රේඩ් එක දාන්න තියෙන එක. හරි, ඉතින් මම මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙතෙන්දී මම ආයිත් එකෙන් තමයි දෙන්නේ. ඉතින් මෙතන එන්ටර් කරගන්නවා 1යි කියලා. ඉතින් 1යි කියලා එන්ටර් කරගෙන මෙන්න මෙතන දාන්න තියෙන එක අපි බලමු. මේ විදිහට දෙනවා. දීලා මෙතන ට්‍රේඩ් කියන එක එන්ටර් කරලා මෙතන කන්ෆර්ම් කියන එක සාමාන්‍යයෙන් මෙතන දෙකක් සිලෙක්ට් කරලා තියෙනවා. මේක අපි අයින් කරගෙන මෙතන මේක දීලා කන්ෆර්ම් කියන එක දෙනවා. ඉතින් ඔන්න අපිට තප්පර 15ක් ඇතුළත මේක දාන්න ඕනේ. ඉතින් තප්පර 15 සීමාවට එන්න කලින් දාන්න ඕනේ. අපි යමු ආයිත් සිග්නල් චැනල් එකට. ඉතින් ඔන්න ඒක ලොස් වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට 293 දීලා තියෙනවා මේ විදිහට දාන්නේ කියලා අපි යමු. ඉතින් මේ විදිහට 293 දීලා තියෙනවා. මෙන්න මේකෙන් දාන්නේ කියලා මම මේ විදිහට මෙතෙන්දී ඩොලර් 3ක් වගේ දීලා මෙතෙන්දී මෙන්න මේ විදිහට ට්‍රේඩ් කියන එක දීලා මෙතන කන්ෆර්ම් කරනවා. ඉතින් ඔන්න පර්චේස් සක්සස් කියලා ආවා. ඉතින් මෙතන මයි ඕඩර් කියන එකට ගියාට පස්සේ අපි දාන ඕඩර් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන මම දාපු මේ කලින් දාපු වලට බලා ගන්න පුළුවන්. මෙතන ප්‍රොෆිට් වෙලා තියෙනවා, මෙතන ලොස් වෙලා තියෙනවා, මේ ප්‍රොෆිට් වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ දැන් දාපු එක මේ දැන් එකට කලින් දාපු එක මේ තියෙන්නේ. ඉතින් ඒක ඔන්න ඒක ඩොලර් එකයි 5 වින් කරලා තියෙනවා. ඉතින් මේක තමයි ඩ්‍රොයින්. ඉතින් මෙතන බැක් වෙමු බලන්න. ඉතින් බැක් වුණාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් තව තප්පර දෙකයි තප්පර එකයි. ඉතින් අපි බලමු ඒක අපි ලොස් වුණාද වින් කරා කියලා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් කන්ෆර්මේෂන් ඔන් වින් කියලා තියෙනවා. ඉතින් අපි සිග්නල් චැනල් එක. ඉතින් ඔයාලට බලන්න පුළුවන් ඔන්න ඒක වින් කරලා තියෙනවා. අපිට ආයිත් එකක් දීලා තියෙනවා මෙතන 294. ඉතින් මෙතන 294 මම මෙතන එකයි කියලා දීලා මෙතන ට්‍රේඩ් කියන එක දීලා මෙතන කන්ෆර්ම් කියන එක දෙනවා. ඔයාලට පර්චේස් සක්සස් කියලා බලා ගන්න පුළුවන්. ආයි මම මෙතන මයි ඕඩර් කියන එකට යනවා. ඉතින් මයි ඕඩර් කියන එකට ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට දැන් දාපු එක වේටින් ඩ්‍රෝ කියලා තියෙනවා. ඉතින් ඒක මම ට්‍රේඩ් එකට දැම්මේ එකයි ඩොලර්. ඉතින් අපි බලමු මේකෙන් ප්‍රොෆිට් එක. ඉතින් මේ මං කලින් දාපු එක මොකද අර එකක් ලොස් වුණා අපි ඒක දෙන්නේ නෑ. ඒක දාන්න බැරි වුණා. ඊට පස්සේ මම ඩොලර් තුනක් දැම්මා. මෙතන මම දාපු ඩොලර් තුන තියෙනවා. ඩොලර් 585ක් මට ප්‍රොෆිට් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් ඩොලර් 285ක් මෙතන මට ප්‍රොෆිට් එක තියෙනවා. ඉතින් මෙතන අපි බැක් වෙමු. මේ විදිහට මම බැක් වෙනවා. ඉතින් ඔන්න එක අපි බලගන්න. ඉතින් ඔන්න ඒකත් වින් කරලා තියෙනවා. ඉතින් ඔන්න මෙතනදිත් එකක් දීලා තියෙනවා. 95 වෙනි එක අපි ඒකට දාමු. හරි, ඉතින් මම මෙතන සිලෙක්ට් කරලා තියෙන එක මම මෙතන ට්‍රේඩ් කියන එක දීලා මෙතන කන්ෆර්ම් කියන එක දෙනවා. ඉතින් ඔන්න පර්චේස් සක්සස් කියලා මෙතන මම ඕඩර් කියන එකට ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ මං කලින් දාපු එක මේ දැන් දාපු එක ඒක ඩොලර් එකෙන් දැම්මේ. ඉතින් මේක ඩොලර් එකෙන් දැම්මේ ඩොලර් 795ක් මට ප්‍රොෆිට් එක තියෙන එකේ. ඉතින් දැන් අපි එකක් බලමු වින් කරයිද එහෙම නැත්නම් ලොස් වෙයිද කියලා. ඉතින් තව තප්පර 10ක ප්‍රමාණයක් තියෙනවා. ඉතින් අපි මේකේ පොඩ්ඩක් රැඳෙන්න ඉඳලා බලමු කොහොමද මේකේ වැඩ ටික වෙන්නේ කියලා. ඉතින් හරි, ඉතින් ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙතන ඒක අපි ලොස් වෙලා ඉතින් ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔන්න ඒක අපි ලොස් වෙලා තියෙනවා. ඉතින් ඊළඟට මෙන්න මේ 291 එකට දීලා තියෙනවා ඉවෙන් එකක් අපි ඒක දාමු. ඉතින් මෙතනදී මම දැන් මේක 3x කියලා දෙනවා. 3x කියලා දීලා මෙතන මෙන්න මේක දීලා ට්‍රේඩ් කියන එක දීලා මෙතන කන්ෆර්ම් කරනවා. ඉතින් ඒක කන්ෆර්ම් වෙන්න ඕනේ. ඉතින් අපි බලමු ඒකේ රිසල්ට් එක කොහොමද කියලා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් කන්ග්‍රැචුලේෂන් වින් කියලා ආවා. ඉතින් මෙතනදී අපි මයි ඕඩර් කියන එකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන්. තමයි ඕනේ. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේක වින් කරලා තියෙන. දැන් මෙතන 294 දීලා තියෙනවා මෙන්න මේ විදිහට එකක් අපි එකක් දාමු. මේ විදිහට ඩොලර් 5ක් කියලා දීලා මෙතන මේ විදිහට සිලෙක්ට් කරලා ට්‍රේඩ් කියන එක දීලා මේක දෙනවා. ඉතින් ඔන්න ඒක අපිට දාගන්න බැරි වුණා. ඉතින් ඔන්න ඒක වින් කරලා තියෙනවා. ඉතින් මේ විදිහට 294 දීලා තියෙනවා බිග් කියලා එකක් අපි ඒක දාමු. හරි, ඔන්න මම මෙතන බිග් කියන එක සිලෙක්ට් කරලා ඉතින් මෙතන ඩොලර් 5ක් කියලා දානවා. මෙතන ට්‍රේඩ් කියන එක ක්ලික් කරලා මෙතන කන්ෆර්ම් කියන එක දෙනවා. ඊට පස්සේ සක්සස් කියලා ආවා. මයි ඕඩර් කියන එකට ගියාට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් දාපු එක ඔන්න ඩ්‍රොයින් වේටින් ඩ්‍රෝ කියලා තියෙනවා. ඉතින් අපි මෙතනදී බැක් වෙමු. ඉතින් බැක් වෙලා මෙන්න මේ තප්පර ගණන් ඉවර වෙනකම් මෙතන ඉමු. හරි, ඔන්න තව තප්පර දෙකයි, ඔන්න තප්පර එකයි. ඉතින් ඔන්න ඒක ඉවරයි. අපි බලමු මේක අපි වින් කරලා දෙමු නැත්නම් ලොස් වුණාද කියලා. ඉතින් ඔන්න බලන්න පුළුවන් ලොස් වෙලා තියෙනවා. ඉතින් මම ඊළඟ 299 දීලා තියෙනවා. හරි, ඉතින් මම මේ විදිහට දානවා. දාලා ට්‍රේඩ් කියන එක දීලා මෙතන කන්ෆර්ම් කියන එක දෙනවා. ඉතින් ඔන්න පස්සේ සක්සස් කියලා මම මේක ඩොලර් 24කින් දැම්මේ. ඉතින් මගේ බැලන්ස් එක මෙතන තියෙන නිසා තමයි මම මේ 24කින් දැම්මේ. ඉතින් අපි බලමු මේක වින් කරලා දෙමු නැත්නම් ලොස් වෙයිද කියලා. ඉතින් ඔන්න තව තප්පර දෙකයි තප්පර එකයි. ඉතින් ඔන්න අපි බලමු මේක මොනවා වෙයිද කියලා. ඉතින් අපි මේ විදිහට බැක් වෙලා බලමු සිග්නල් චැනල් එක. ඉතින් ඔන්න ඒකත් ලොස් වෙලා තියෙනවා. ආයිත් එකක් දීලා තියෙනවා මෙතන ඉවෙන්ට් එකෙන් දාන්න. ඉතින් මේ විදිහට මම මේ ඉවෙන්ට් කියන එකෙන් දාලා මේ ට්‍රේඩ් කියන එක දාලා කන්ෆර්ම් කියන එක දෙනවා. ඉතින් පස්සේ සක්සස් කියලා අපි බලමු මේක. හරි, මෙතන තව තප්පර 22ක් තියෙනවා බලමු. ඉතින් ඔන්න තව තප්පර 3 2 1 ඔන්න ටයිම් එක. ඉතින් බලමු. මොකද්ද තත්ත්වය කියලා දැන්. ඉතින් ඔන්න ලොස් වෙලා තියෙනවා. ඉතින් ඔන්න ආයිත් එකක් දීලා තියෙනවා. අපි ඒකත් දාමු. ඉතින් මට ඒක ට්‍රේඩ් එක දාගන්න බැරි වුණා. බලමු මේක. ඉතින් ඔන්න ඒකත් ලොස් වෙලා තියෙනවා. ඉතින් ඔන්න මේක දීලා තියෙන ස්පූල් එකක්. ඉතින් අපි ඒක දාමු. මම මේ දේ සඳහන් කරගෙන තියෙන amount එක මම මෙතන ට්‍රේඩ් කියන එකට ගිහලා කන්ෆර්ම් කියන එක දෙනවා. ඉතින් පස්සේ සක්සස් කියලා ආවා. බලමු මොනවා වෙයිද කියලා. ඉතින් ඔන්න ඔයාලට බලන්න පුළුවන් ඒක වින් කරලා තියෙනවා. මම මෙතනට යනවා මයි ඕඩර් කියන එකට. ඉතින් මයි ඕඩර් කියන එකට ගිහලා ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට ලොස් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙතන මගේ බැලන්ස් එක තිබ්බේ ඉඳන් මේ වගේ මොකක්ද ඔයාලා මේ වගේ මොකක්ද දාන්න පුළුවන්. අර කැල්කියුලේෂන් එකට ගිහලා හදලා බලලා ගන්න. ඩොලර් එකකින් දැන් ලොස් වුණා. ඊට පස්සේ ඩොලර් 5ක් දැම්ම ලොස් වුණා. ඊට පස්සේ ඩොලර් 27ක් දැම්ම ඒකත් ලොස් වුණා. ඊට පස්සේ මේ විදිහට ඩොලර් 243ක් දැම්ම ඒක ලොස් වුණා. ඉතින් මේ විදිහට ඩොලර් 400ක් දැම්මා. ඉතින් මේක ප්‍රොෆිට් වුණා ඩොලර් 780කට. ඉතින් මේ විදිහට අපි යමු බැක් වෙමු. ඉතින් බැක් වෙමු හෝම් ඉන්ටර්ෆේස් එකට යමු. හෝම් ඉන්ටර්ෆේස් එකට ගියාම මෙතන මයින් කියන එකට යනවා මගේ ඇකවුන්ට් එකට. ඉතින් ඔයාලට බලන්න පුළුවන් ඩොලර් 1085ක ප්‍රමාණයක් දැන් මගේ ඇකවුන්ට් බැලන්ස් එකේ තියෙන. ඉතින් ඔයාලා කලින් දකින්න ඇති. මෙතන මගේ ඇකවුන්ට් බැලන්ස් එකේ තිබ්බ ඩොලර් ප්‍රමාණය. ඉතින් මේ විදිහට පොඩි ප්‍රමාණයක් ඔයාලා දාලා ට්‍රේඩ් කරලා මේකෙන් ප්‍රොෆිට් එකක් ගන්න බලන්න. මොකද ලොකුට කන්න යන්න එපා. එහෙම වුණොත් ඔයාලා මේකෙන් ලොස් වෙන්න තියෙන සම්භාවිතාවය 100ක් වැඩි. හරි. ඉතින් අපි දැන් මේ ප්ලැට්ෆෝම් එකේ විඩ්‍රෝ එක ගන්න කොහොමද කියලා කතා කරමු. ඉතින් ඔයාලට සම්පූර්ණ විස්තරයක් කතා කරා මේ ප්ලැට්ෆෝම් එකෙන් අර්න් කරන්නේ කොහොමද, රෙෆර් කරන්නේ කොහොමද, ඒ විස්තර ඔක්කොම. ඉතින් දැන් මෙතනදී අපි විඩ්‍රෝ එකක් ගමු. මං යනවා මෙන්න මේ මයින් කියන සෙක්ෂන් එකට ගිහිල්ලා මෙන්න මෙතනදී විඩ්‍රෝ කියන එක උඩ ක්ලික් කරනවා. ඉතින් මෙතනදී please bind your address කියලා තියෙනවා. ඉතින් මෙතනදී අපිට අපේ ඇඩ්‍රස් එක බයින්ඩ් කරන්න තියෙනවා coin network. ඉතින් මම මෙතන TRC20 USDT කියන එක උඩ සිලෙක්ට් කරනවා. හරිද? ඉතින් මෙතනදී අපි ඇඩ්‍රස් එක දාන්න ඕනේ. හරි, මම ඉතින් මගේ Binance account එකට ඇවිල්ලා මගේ නම spot කියන එකට ගිහලා මෙන්න මේ විදිහට USDT කියන කරන්සි එක උඩ මේ විදිහට සිලෙක්ට් කරගෙන මෙන්න මෙතන USDT කියන එක සිලෙක්ට් කරලා මෙතන deposit asset කියන එක උඩ ක්ලික් කරනවා. ක්ලික් කරලා පස්සේ මෙන්න මෙතන මම network එක Tron TRC20 කියන network එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මගේ wallet address එක මෙන්න මෙතන මම කොපි කරගන්නවා. ඔයාලට පුළුවන් මෙන්න මෙතන කොපි කරගන්න. හරි, ඊට පස්සේ මෙන්න මෙතනදී ඇඩ්‍රස් එක පේස්ට් කරලා මෙතන email එකට වෙරිෆිකේෂන් කෝඩ් එක සෙන්ඩ් කරන්න. ඊට පස්සේ මෙතන වෙරිෆිකේෂන් කෝඩ් සෙන්ඩ් කියලා මෙතන ඔයාලට පුළුවන් කන්ෆර්ම් කරගන්න. මෙතන වෙරිෆිකේෂන් කෝඩ් එක දීලා මේ විදිහට. හරි, ඉතින් මම වෙරිෆිකේෂන් කෝඩ් එක හරි ඇඩ්‍රස් එක බයින්ඩ් කරන්න පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට වෙරිෆිකේෂන් කෝඩ් එක ඇවිත් ඔයාලා මේ විදිහට කෝඩ් එක කොපි කරගන්න. ඉතින් මේ විදිහට කෝඩ් එක කොපි කරගෙන යන්න ඔයාලා. ඉතින් මේ විදිහට කෝඩ් එක කොපි කරගෙන ඇවිල්ලා මෙන්න මෙතන කෝඩ් එක දීලා මෙතන කන්ෆර්ම් කියන එක ක්ලික් කරගන්න. ඉතින් ඒක ක්ලික් කරලා පස්සේ මෙන්න මේ විදිහට ඔයාලගේ වොලට් ඇඩ්‍රස් එක මෙතන එනවා. මේක උඩ ඔයාලා එකපාරක් ක්ලික් කරන්න බලන්න. ඒක උඩ ක්ලික් කරන්න තියන්න. ඔයාලා මෙතනින් ආපස්සට බැක් වෙන්න මෙතනදී. බැක් වෙලා විඩ්‍රෝ ඉන්ටර්ෆේස් එකට ඔයාලට එන්න පුළුවන්. ඉතින් ඇවිල්ලා මෙතනදී මිනිමම් විඩ්‍රෝ එක $10න් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලා විඩ්‍රෝ ඇඩ්‍රස් එක මෙතන තියෙනවා. ඉතින් ඔයාලා මෙතන සඳහන් කරගන්න පුළුවන් ඔයාගේ විඩ්‍රෝ amount එක මෙන්න මෙතනදී සඳහන් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට විඩ්‍රෝ ෆී විදිහට $1 මෙතනදී ඔයාලට මේ විදිහට amount එක සඳහන් කරගෙන මෙන්න මෙතන විඩ්‍රෝ කියන අයිකන් එක ක්ලික් කරගන්න පුළුවන්. හරි, ඉතින් එච්චර තමයි ප්ලැට්ෆෝම් එකේ ඔයාලට කතා කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට ඒ විදිහට කොහොමද ප්ලැට්ෆෝම් එකේ වැඩ කරන්නේ, කොහොමද ප්ලැට්ෆෝම් එක යන්න කරන්නේ කියලා, විඩ්‍රෝ කරන්න කියලා සම්පූර්ණ විස්තර කියලා දුන්නා. ඉතින් නැත්නම් මේ වීඩියෝ එක හැමෝටම අද කියලා යනවා ඔයාලා හැමෝටම සුබ දවසක්.